ආයිබෝවන් කුකින් හට්ටෙල්ගේ YouTube චැනල් එකට අදත් ඔයාලව ආදරෙන් පිළිගන්නවා. කැමතිද මේ වගේ රසම රස බිත්තර කරියකක රස බලන්න? ඉතින් මං අද ඔයාලට මේ වීඩියෝ එකෙන් අරගෙන ආවේ තක්කාලි මිශ්‍ර රසම රස බිත්තර කරිය එකක් හදාගන්න රෙසිපි එකක්. මම දැන් ඔයාලට පෙන්නන්න මම මේ බිත්තර කරිය එක හදාගත්තේ කොහොමද කියලා. බිත්තර 3කින් තමයි අද මම මේ කරිය එක හදාගන්නේ. ඒකට අවශ්‍ය වෙනවා ලුණු ගෙඩිය, ඒ වගේම කුරුඳු පොතු, තක්කාලි ගෙඩි 2ක්, මිරිස් කරල් 4ක්, සුදු ලුණු බික් 4ක්, ඒ වගේම රම්පේ කරපිංචා. මම මේකට යොදා ගන්න 3-5 මිරිස් කුඩු අවශ්‍ය ද්‍රව්‍ය අවශ්‍ය ප්‍රමාණවල් කරිය එක හදාගන්නකොට ඔයාලට පෙන්නන්න. ඊළඟට මට මේ බිත්තර කරිය එක හදාගන්න පොල් කිරි අවශ්‍ය වෙනවා. මුලින්ම අපි තඹපු බිත්තර ටික මෙන්න මේ වගේ ගෑරුප්පුවක් අරගෙන පොඩියට මෙහෙම සිදුරු තියාගන්න ඕනේ. එතකොට කරිය එකේ රස හොඳටම බිත්තර වලට අල්ලනවා. 3-5 අල්ලන්න හරිම පහසුයි මේ විදිහට බිත්තර එකේ සිදුරු තියාගත්තාම. ඒ නිසා සේරම බිත්තර වල මේ විදිහට ගෑරුප්පුවෙන් සිදුරු තියාගන්න. ඊළඟට අපි බලමු මේ බිත්තර කරිය එක හදාගන්නේ කොහොමද කියලා. මුලින්ම ඇදලියා ලිපේ තියාගෙන තෙල් මේස හැඳි 2ක් විතර එකතු කරගන්න. තෙල් ටික රත් වෙනකොට ඒකට ඔයාලට පුළුවන් උළුහල් තේ හැඳි කාලක් විතර එකතු කරගන්න. ඊට පස්සේ චුට්ටක් වෙලා උළුහල් ටික චුට්ටක් රත් වෙන දෙන්න. ඊළඟට අපි සූදානම් කරගත්ත දේවල් ටික මේකට එකතු කරගන්න ඕනේ. මම තක්කාලි, අම්මිරිස්, ලුණු සේරම දේවල් ටික කපලා සූදානම් කරගෙන තියෙන්නේ. දැන් මේ වෙලාවේදී මුලින්ම මම ඒකට තලාගත සුදු ලුණු ටික එකතු කරගන්නවා. සුදු ලුණු ටික සුවඳ එනකන් චුට්ටක් වෙලා ටෙම්පරාදු කරගන්න. ඊළඟට මම මේකට කපාගත්ත ලුණු ගෙඩියත් එකතු කරගන්නවා. මේ වෙලාවේදී සියලුම දේවල් එකතු කරගන්න ඕනේ. කපාගත්ත ලුණු ගෙඩිය, අම්මිරිස් මම මෙහෙම දිග අතට පලාගෙන එකතු කරගත්තේ. ඒ වගේම කරපිංචා, රම්පේ මේ සියලුම දේවල් ටික වෙලාවක් විනාඩි 2ක් විතර මදකින ටෙම්පරාදු කරගන්න. ගොඩක් කරගන්නේ නැහැ. තක්කාලි අන්තිමට තමයි අපි එකතු කරගන්නේ. තක්කාලි සාමාන්‍ය ප්‍රමාණයේ කෑලි වලට කපලා තියාගන්න. ඊළඟට මම මේකට කුරුඳු පොතු කෑල්ල එකත් එකතු කරගන්නවා. දැන් මේක ටෙම්පරාදු වුණා ඇති. මේ වෙලාවේදී මම කපාගත්ත තක්කාලි ටිකත් මේකට එකතු කරගන්නවා. ඔයාලා හැමදාම විවිධ ක්‍රමවල බිත්තර හදනවා ඇති. වැඩි වශයෙන්ම අපිට ඉතින් ගෙවල් වල භාවිතයට ගන්නේ බිත්තර තම්බලා එමන් නැත්නම් ඔම්ලට් එකක් දාලා වගේ තමයි. මේ තක්කාලි මිශ්‍ර බිත්තර කරිය එක ඔයාලා හදලා බලන්න. හරිම රසයි. හරිම ලේසියි. ඉක්මනින් හදා ගන්නත් පුළුවන්. ඔයාලට රසට කන්නත් පුළුවන්. දැන් මම මේ වෙලාවේදී මේකට මිරිස් කුඩු මේස හැඳි භාගයක් එකතු කරගත්තා. ඊළඟට අමු 3-5 තේ හැඳකුත් එකතු කරගන්නවා. ඒ වගේම කහ කුඩු තේ හැඳි කාලක් මේකට එකතු කරගන්නවා. ගම්මිරිස් කුඩු ස්වල්පෙකුත් එකතු කරගන්න ඕනේ. අන්තිමට මම මේකට රසායන ලුණු කුඩු ටිකක් එකතු කරගෙන 3-5 ටිකත් මේ ටෙම්පරාදුවේ චුට්ටක් ටෙම්පරාදු කරගන්නවා. දැන් මේ වෙලාවේදී පොල් කිරි ටික එකතු කරගන්න තියෙන්නේ. පොල් කිරි ටික එකතු කරලා ලුණු රස එහෙම බලලා ලුණු අඩු නම් ඔයාලට ලුණු එකතු කරගන්න පුළුවන්. කිරි එකතු කරපු හින්දා පේන එකෙන් වහන්න එපා. ඇරලම උයා ගන්න මේක. නැත්තම් කිරි ටික උතුරලා යන්න බලනවා. කිරි ටික හොඳට නටලා චුට්ටක් තක්කාලි ලුණු ටික මෙලවුණාට පස්සේ අපි මේකට තඹගත්ත බිත්තර ටික එකතු කරගන්නවා.
පේනව නේද? හරි ලේසි ඉක්මන් අපි බිත්තර කරි එක හදලත් ඉවරයි. දැන් මේ වෙලාවේදී රස බලලා තව චුට්ටක් ඊ ටික නටන දීලා ඔයාලට මේක ලිපෙන් බා ගන්න පුළුවන්. හරිම රසයි. ඔයාලත් මේ කරි එක හදලා බලන්න. පොඩි ටික උනත් ගෑවිච්ච තැන ඔයාලට මේක කන්න පුළුවන්. ඉතින් ආරාධනා කරනවා මේ රෙසිපි එක try කරලා බලන්න කියලා. අපිට තාම subscribe කරලා නැත්නම් අපිට subscribe කරලා දිගට මේ වගේ වීඩියෝස් බලන්න අපිත් එක්ක එකතු වෙලා ඉන්න. මේ වීඩියෝ එකට ඔයාලා කැමති නම් like එකක් දාන්නත් අමතක කරන්න එපා. ඔයාලා මේ රෙසිපි එක try කරලා බලලා ඔයාගේ අදහසත් comment එකකින් තියන්න. ඔයාලට සුබ දවසක්.